आईबा उसस्पिल आर्थिक विद्याव विषय निर्देशे दहविनी पाठ विदेश मूल्य पाठ पाठम दुलहिं इतामत एदगत कालोचित पाठ मुखद वर्तमान श्रीलंका मून पालती विदेश मूल्य प्रश्न विशद दावी पाठमेन प्रधान मातृका अणुमातृकाधिकेवनशिष लेखने सह विदेश विनिमय अनुपाते गेवनशिष लेखने अर्थम गेवनशिष लेखने की अने रट शिशुलोक्यालुदेखन गेवनशिष लेखने प्रधान गिरुण मुखद प्रधान गिरुण जंगल गिरु प्राग्दन गिरु मूल गिरु मूल गिरुद गिरु मूल गिरु प्रधान संरक्षक पहक्ति मूल गिरु प्रधान संरक्षक मनोवादेकृति दिदास विस्से विभाग अटवी प्रश्न तूंगी को आहनपूल प्रश्न प्रदस्तमशिष लेखने प्रधान मूल्य विनिमय प्रधान संरचक मनोवाद के प्रधान संरचक भक्ति ऋजु विदेश आयोजन कलब आयोजन मूल्य व्युत्पन्न संचित वक्म विना आयोजन अभी मीट कलिंद अवसर ऋजु विदेश आयोजन कलब आयोजन मूल्य व्युत्पन्न मनोवाद के साक्षा अद मगे साक्षावट बदलने संचित वर्कम विदेश वर्कम फॉरेन रिजर्व कील के मुखदी मुखदमे लेखने मूल गिनमे हतरुण संरक्षक संचित वर्कम की अभी दुर्ण लेखने मूल आवाचता तीर विदेश विनिमय आवाचता तीर ये अवस्था अवस्था संपूर्ण करना विनिमय अनुपाते मत अतिकरण बलपेम निराकरण करना उन्न कारण दिखट विनिमय विलद पोल तुट मेदिया संबंध कटिमट महाबेंको विशीन पालने करण विदेश विनिमय संचित आगती अन्य संचित संचित वक्कम विदेश वक्कम के लिए एक अन्याय पहलीकर जात्यांतर मूल्य आरमुदले पहलीकरण गेवंतुन लेखन अपुतटनु में विदेश संचित किया ने मुकाद्द किया निर्वचन करो में निर्मय निर्वचन करने में ने विदेश संचित यानु गेवंतुन मूल्य आवश्यकता विनिमय अनुपात मत बलपैम ऐतिहासिक मटे विनिमय वेलंद पर तुले मध्यत्वी मटे हा विनत एहा संबंध महाबैंकुसिन पालने विदेश विनिमय मुदल प्रमाण संचित प्रमाण विदेश वक्कम संचित वक्कम निर्वाचने वड़ा जात्यंतर मूल्य आरमुदेवनशिष अपोदट अनुमतमे निर्वाचने गुरुअपोदट मे महाबैंकु गेवनशिष लेखने मूल अवस्था विनिमय अनुपाते हसरवीम सुधा प्रदवागिन तीन संचिते तुला अंतर्गत मिन्नमीय ये संचिते तुला अंतर्गत मिन्नमीय मनोवद अंतर्गत एक रटक मूल अधिकारी सत्व रटक मूल अधिकारी सत्व तीन मिन्नमे संचित मुदा मिन्नमे विदेश विनिमय तमाय मे संचित वक्कम केला कियन्ने एई मम मे कोटसेट वेडि अवधानय तुम करन्ने मे संचिते अडुवीम तमाय वर्तमान श्रीलंका प्रधान आर्थिक अरुदेटर विदेशी वसें श्रीलंका मूल्य सपत्मी वर्तमान आर्थिक अरुदेट हेतु अभी संचित वक्म अंतर्गत मनोवाद कटक मूल अधिकारी सत्तु संचित वक्म तीन मनोवागे आकार धनगा एक विदेश बैंक वसें
විදේශ මුදල් ඩොලර් වෙන්න පුළුවන් යෙන් වෙන්න පුළුවන් ස්ටර්ලින් පවුන් වෙන්න පුළුවන් යුරෝ වෙන්න පුළුවන් විදේශ මුදල් රට තුල තියාගන්නේ නැහැ මූල අධිකාරිය විදේශ බැංකුවල තැන්පත් කරනවා ඒ පොඩියක් ලැබෙන්න ඕනේ ඒ විතරක් නෙවෙයි මහ බැංකුව මිලදී ගත් විදේශීය රාජ්‍ය බැඳුම් කර තියෙනවා ශ්‍රී ලංකා රාජ්‍ය බැඳුම් කර නිකුත් කරනවා වගේම සෛනික බැඳුම් කර ජාත්‍යන්තර නිකුත් කරනවා වගේම ඒවා මිලදී ගන්න කලබ ආයෝජකයෝ පැමිණලා මිලදී ගන්නවා වගේම අපිත් අපි සතුව විදේශ සංචිත රටක් සතුව තියෙන විදේශ සංචිත සංචිත වත්කම් යොදලා විදේශ රටවල් ජපානෙ වෙන්න පුළුවන් ඇමරිකාව වෙන්න පුළුවන් වෙනත් රටවල් නිකුත් කරන බැඳුම් කර අපි මිලදී ගන්න. එහෙමනම් අපේ මුදල් තියෙන්න පුළුවන් රටක මූල අධිකාරිය සතු සංචිත වත්කම් තියෙන පුළුවන් තවත් ආකාරයට මහ බැංකුව මිලදී ගන්න විදේශ රාජ්‍ය බැඳුම් කර හැටිය තියෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි තවත් තියෙන්න පුළුවන් විදේශ රාජ්‍ය සහතික කළ සුරකුම්පත් හැටිය බැඳුම් කර යන්නට පස්සේ තවත් සුරකුම්පත් නිකුත් කළ තියෙන පුළුවන් විදේශ රාජ්‍ය. ඒවත් අපි විදේශ මුදල් යොදලා ඒවත් මිලදී ගන්න පුළුවන්. අපි කියනවා විදේශ රාජ්‍ය සහතික කළ සුරකුම්පත්. ඒ හැමදේට පස්සේ අපිට මූල රන් හැටියට තියෙන්න පුළුවන්. අපි දන්නවා ගෙවුන්සිස ලේඛනයේ ජංගම ගිණුමේ උපගිණුම් තුනක් තියෙනවා භාණ්ඩ හා සේවා ගිණුමයි ප්‍රාථමික ආදායම් ගිණුමයි ද්විතීක ආදායම් ගිණුමයි. භාණ්ඩ හා සේවා ගිණුමත් තවත් කොටස් දෙකකට බෙදන්න පුළුවන් භාණ්ඩ ගිණුම හා සේවා ගිණුම කියලා. භාණ්ඩ ගිණුමේ සුවිශේෂයි භාණ්ඩ ගිණුමේ සුවිශේෂයි වෙළඳ ගිණුම කියලා කියනවා. භාණ්ඩ ගිණුමේ සතහන් වෙන්නේ නිෂ්පාදන ක්‍රියාවලියක් තුළින් බිහිවන භාණ්ඩ අපන වෙනවා භාණ්ඩ අයන ආනයන හැරුණට පස්සේ මූල නෝන රන් ඇතුළත් වෙනවා. මූල නෝන රන් ඇතුළත් වෙනවා. මූල නෝන රන් කියලා එතන කතා කරන්නේ මොකද්ද? අපි ජුවලරිස් හදන්න ස්වර්ණාභරණ හදන්න විවිධ නිෂ්පාද කටයුතු සඳහා රත්රන් අපි ආනයනය කරන්න පුළුවන් රත්රන් අපනයනය කරන්න පුළුවන් නිෂ්පාදන නිම කරපු භාණ්ඩ ස්වර්ණාභරණ අපනයනය කරන්න පුළුවන් ඒ ඔක්කොම සටහන් වෙන්නේ වෙළඳ ගිණුම නැත්තම් භාණ්ඩ ගිණුම මෙතන මේ මම කියන්නේ මූල්‍ය රන් කියන එක රන් පිළිගන්නවා මුදල් හැටියට ආන්න අපි අපේ විදේශ සංචිත රටක මූල අධිකාර සතු විදේශ සංචිත සංචිත වක්නම් මූල රන් හැටියට තියාගන්න පුළුවන් අවසන් වශයෙන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් නිකුත් කරන ස්පෙෂල් ග්‍රෝවින් රයිට්ස් SDR නැත්නම් විශේෂ ගැනුම් හිමිකම් විගේ කෙටියෙන් කිව්වොත් ඒ වගේ අපේ ආයෝජන තියෙන්න පුළුවන් අපේ මුදල් යම් ප්‍රමාණයක් තියෙන්න පුළුවන් අපේ විතරමේ රටක මුදල් තියෙන්න පුළුවන් එහෙමනම් ඔන්න ඔයාලත් එක්ක මම සාකච්ඡා කරේ ගෙවුන්සිස ලේඛනයේ මූල්‍ය ගිණුමේ සංරචක හතරවෙනි සංරචකය එක ඍජු ආයෝජන ඍජු විදේශ ආයෝජන දෙක කලබ ආයෝජන තුන මූල්‍ය ව්‍යුත්පන්නයන් හතර සංචිත වක්කම් අනේ සංචිත වක්කම් කියන එක තමයි අපි කිව්වේ විදේශ වක්කම් සංචිත වක්කම් ෆොරින් රිසර්ව්ස් කියලා අපි කිව්වේ ඒ සංචිත වක්කම් කියන්නේ මොකද්ද ඒ වගේම අපට තවදුරටත් කතා කරන්න පුළුවන් ඒකේ අන්තර්ගතේ කොහොමද කියලා මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ගෙවුම් තුන අපුද ගන්න මෙන්න මේ ආකාරයට නිරෝජනය කරන්න ඕනෝ විදේශ සංචිත යනු නැත්නම් සංචිත වක්කම් යනු ගෙවුම් තුලන මූල්‍ය අවශ්‍යතා විනිමය අනුපාත මත බලපෑමක් ඇති කිරීමට විනිමය වෙළඳපොළ තුල මැදිහත් වීමට හා වෙනත් ඒහා සම්බන්ධ කටයුතු කිරීමට මහ බැංකුව විසින් පාලනය කරන සංචිතයයි. IQ විදේශ සංචිත යනු ගෙවුම් තුලන මූල්‍ය අවශ්‍යතා විනිමය අනුපාත මත බලපෑමක් ඇති කිරීමට විනිමය වෙළඳපොළ තුලට මැදිහත් වීමට හා වෙනත් ඒහා සම්බන්ධ කටයුතු කිරීමට මහ බැංකුව විසින් පාලනය කරන සංචිතය විදේශ සංචිතය තමයි අපි කියන්නේ සංචිත වක්කම් කියලා කියන්නේ මේක තමයි අපි අඩුව මේක අඩුව වීම තමයි අපි තෙල් පොඩි වලට පවා ඉන්න හේතුව අපි අධික මිල ගණන් ගෙවලා බෙහෙත් පවා මිලදී ගන්න මෙන්න මේ සංචිතය අනිවිච් එක මොකද මේ සංචිතය කියලා කියන්නේ නැත්තම් මේ විදිහට කියන්න පුළුවන් නැතිනම් රටක මූල අධිකාරි සතු ලංකාවේ තරම් මේ රටක මූල අධිකාරි සතු මෙන්න මේවා මොනවද විදේශ බැංකුවල තැන්පත් ඒ විදේශ මුදල් කියන තුන විදේශ බැංකුවල තැන්පත් වෙන්නේ විදේශ සංචිත මහ බැංකුව මිලදීගත් විදේශ රාජ්‍ය බැඳුම් කර හැටියට තියෙන පුළුවන් විදේශ රාජ්‍ය සහතික කළ සුරුකුම්පත් මූල රන් රත්න මුදල් එක පිළිගන්න රන් විශේෂ ගැනුම් හිමිකම් නැත්නම් ස්පෙෂල් ඩෝවින් රයිට් SDR විකේහි
මේ විශේෂ ගැලුම් කරු තමයි යුගය කියලා කියන්නේ. වශයෙන් පවතින විදේශ විනිමයන් අපිට ගන්න පුළුවන් සංචිත වක්කම් කියලා. එතකොට විභාගයේ සංචිත වක්කම් කියන්නේ මොකද්ද කියලා හුවොත් මෙන්න මේ නිර්වචනය ඉන්න ඕන සංචිත වක්කම් අන්තර්ගත වෙලා තියෙන කොහොමද කියලා හුවොත් මේක කියනවා. අපි තවත් ගෙවුන් ශේෂය ආශ්‍රිත කොටසකින් හමුවෙමු.